හයි කොහොමද යාළුවනේ කද්දාසි YouTube channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න අද මම ඔයාලට ලස්සන cute මෙන්න මේ වගේ ලස්සන මලක් හදාගන්න කොහොමද කියලා දෙන්න තමයි හදන්නේ. ඉතින් අපි මුලින්ම බලමු මේකට ඕනි කරන දේවල් මොනවද කියලා. මෙන්න මේ විදිහේ ලිප්ස්ටික් එකක් ඕන වෙනවා. මේක ඔයාලා කැමති පාටක් ගන්න, රතු පාට හරි රෝස පාට හරි. ඊට පස්සේ කොටන් බග් එකක් ඕන වෙනවා. ඒ වගේම පාට කොළ. ඊට පස්සේ අපිට ඕන වෙනවා කතුරා. ඒ වගේම ගම් බෝතලයක්. ඒ වගේම පාට පැන්සල්. ඒ වගේම කළු පෑනක් ඕන වෙනවා. කළු පෑනක් වෙනුවට පැටිග්ලම් එකක් වුණත් පාවිච්චි කරන්න පුළුවන්. ඊට අමතරව කව කට්ටක් ඕන වෙනවා. කව කට්ටක් අවශ්‍යමත් නැහැ. මේ කව කට්ට ඕනි වෙන්නේ මේ විදිහේ රවුම් කපා ගන්න තමයි. අපි එහෙනම් දැන් මෙන්න මේ ලස්සන මල හදාගන්න පටන් ගමු. මුලින්ම මම මේ විදිහේ රවුමක් අරගෙන ඒක මේ විදිහට කොටස් පහකට බෙදා ගන්නවා. මේක ගොඩාක් කපා ගන්න යන්න එපා. ඇතුළටම කපන්න නැතුව මැදට වෙන්න වගේ තමයි මේ විදිහට කොටස් පහ වෙන් කරගන්න අපි කපා ගන්න ඕනේ. ඊට පස්සේ කපාගත්තු කොටස් වලින් අපි මෙන්න මේ විදිහට පැත්තකින් කපලා මෙන්න මේ විදිහට අයින් කරනවා. මල් පෙත්තේ හැඩේ ගන්න තමයි අපි මේ විදිහට කපා ගන්නෙ. මේ විදිහට එක පැත්තක් කපුවට පස්සේ මේ මල අනිත් පැත්ත හරවලා අනිත් පැත්තෙනුත් මේ විදිහටම කපා ගන්නවා. මේ විදිහට කපාගෙන ඉවරනට පස්සේ කතුරෙන් මේ පෙති ටික මේ විදිහට ඇතුල් පැත්තට නවා ගන්නවා. ගොඩක් තද කරන්න එපා, පෙති කැඩෙන්න පුළුවන්. ඉතින් මේ මල ලස්සන කරගන්න මේ විදිහේ මල් 4ක් ඕනි වෙනවා. එක පාටකින් දෙක ගානේ වගේ තමයි මම හදාගෙන තියෙන්නේ. ඔයාලට මේකට පාට 4කින් ගන්නත් පුළුවන්. ඊළඟට මල් පෙති කපා ගන්න කොහොමද කියලා තමයි කියලා දෙන්නේ. මේ විදිහට කොලයක් අරගෙන නමාගෙන මේ විදිහට කපා ගන්න ඕනේ. ඔයාලට පුළුවන් මේ විදිහට කොළ ගොඩක් උනත් එකට තියලා එකපාරම පෙති ටික හදාගන්න. මේ දෙකක් හදුවා වගේ තව කොළ ටිකක් තියාගත්තම අපිට ගොඩක් කපා ගන්න පුළුවන් එකපාරම. ඊළඟට මෙයාගේ මූණ හදාගන්න තමයි මම යන්නේ. ඒකෙන් මේ විදිහේ සුදු පාට කොළ දෙකක් ගන්නවා. ඊට පස්සේ මෙයාගේ ඇස් දෙකයි කටයි ඇඳ ගන්න තමයි යන්නේ. කොළ දෙකම එකට තියලා ඇඳ ගන්න ඕනේ. මුලින් අඳින එක චුට්ටක් තද කරලා ඇඳගත්තම ඊළඟ කොලේට ඒ අච්චුව වදිනම අපිට ඒක උඩින් ඇඳ ගන්න පුළුවන් අනිත් පාර. මෙන්න මේ විදිහට මුලින්ම ඇස් දෙක ඇඳ ගන්න චුට්ටක් තද කරලා ඇඳ ගන්න. පළවෙනි මූණ ඇඳලා ඉවරනට පස්සේ අපි ඒක අයින් කරනවා. ඊට පස්සේ ඒකේ අච්චු පාර උඩින් තමයි දෙවෙනි මූණ ඇඳගන්නේ. ඇස් දෙක කට එහෙම පළවෙනි එක වගේම එක සමානව ගන්න පුළුවන් අපිට එතකොට. ඊට පස්සේ අපි මේ ඇස් දෙක මෙන්න මේ විදිහට කළු පාටින් පාට කරගන්නවා. ඔයාලට මේකට පැටිග්ලම් එකක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට ලිප්ස්ටික් එක පාවිච්චි කරලා මෙයාගේ කම්බුල චුට්ටක් ලස්සන කරගන්න තමයි යන්නේ. ඒකට මම මේ විදිහේ කොටන් බග් එකක් පාවිච්චි කරනවා. ඔයාලට ඒක වෙනුවට ඇඟිල්ලෙන් උනත් ඒක ගන්න පුළුවන්. ඇඟිල්ලට ලිප්ස්ටික් චුට්ටක් අරගෙන ලස්සනට කම්බුල පාට කරගන්න පුළුවන් එයාගේ. මේ විදිහට ලස්සනට පාට කරගන්නවා. ඊළඟට මල් පෙති ටික අලව ගන්න කොහොමද කියලා බලමු. මේ විදිහට එක මූණක් අනිත් පැත්තට හරවලා ඒකේ අපිට පෙති අලව ගන්න ඕන ප්‍රමාණයට මෙන්න මේ විදිහට ගම් ටිකක් අලව ගන්නවා මම. ඊට පස්සේ අපි මේ විදිහට පෙති ටික අලව ගන්නවා. මුලින්ම මම පෙති 11ක් අලවනවා. ඊට පස්සේ ඊළඟට පෙති දෙකක් අතර හිඩසක් තියෙනවනේ අපිට. අන්න ඒ හිඩස් වලට තමයි ඊළඟට අපි පෙති අලවන්නේ. මේ විදිහට මුලින්ම ගම් ටික ගාගෙන මෙන්න මේ විදිහට හිඩස් අතරට පෙති අලවනවා. එතනක් පෙති 11ක් මම අලවනවා.
තේරම ටික අලවලා ඉවරනාට පස්සේ අනිත් මූණත් අලවන්න ඕනි. ඒකට මේ විදිහට ගම් ටිකක් ගා ගන්න මුලින්ම වටේට. මැදින් ගම් ගන්න එපා. මේ මැද කොටස චුට්ටක් පිම්බිලා වගේ පේන්න ඕන හින්දා මේ විදිහ කොලයක් නමලා තියාගන්නත් පුළුවන්. ඒ වගේම ටිෂු කොලයක් නමලා තියාගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පුළුන් පාවිච්චි කරන්න උනත් පුළුවන්. මම මේ විදිහට ටිෂු කොලයක් අරගෙන ඒක නමලා මේක මැදින් තියලා අනිත් මූණ අරගෙන අලව ගන්න ඕනේ. මෙන්න මේ විදිහට තියලා අපි මේක අලව ගන්නවා. ඒ විදිහට අලව ගත්තට පස්සේ අපි දැන් මල් ටික අලව ගමු. මෙයාගේ මූණ ලස්සන කරගන්න අපි මල් ටිකක් කපා ගත්තනේ. අන්න ඒක මේ විදිහට තියලා අපි අලව ගන්නවා. දෙපැත්තෙම අලව ගන්නවා. ඒ විදිහට මල් ටිකත් අලවගෙන ඉවරනාට පස්සේ මෙන්න මේ විදිහට පෙති නමා ගන්නවා. පෙති එකක් කර එකක් තමයි නමා ගන්න ඕනේ. එක පැත්තකට පෙති ටික මේ විදිහට නමා ගත්තට පස්සේ මූණ අනිත් පැත්තට හරවලා අනිත් පෙති ටික මේ විදිහට නමා ගන්නවා. ඔන්න අපි ලස්සන කියුට් මූණක් හදාගෙන ඉවරයි. මේ තියෙන්නේ මේ විදිහට හදාගත්ත ලස්සන මල් ටික. ඉතින් මම හිතනවා මේ කරපු නිර්මාණෙත් ඔයාලගේ චූටි බබාලත් එක්ක කරන නිර්මාණ අතරට එකතු වෙන්න ඇති කියලා. ඉතින් ඔයාලත් ගෙදර ඉඳලා මේ වගේ ලස්සන නිර්මාණ හදනවා නම් ඒ නිර්මාණ ඔයාලට මාත් එක්ක බෙදා ගන්න පුළුවන්. ඒ දේවල් බෙදාගන්නේ කොහොමද කියලා මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඔයාලට ඒකේ තියෙන ලින්ක් හරහා ගිහිල්ලා ඔයාලගේ නිර්මාණ මට එවන්න පුළුවන්. ඉතින් මම හිතනවා අද නිර්මාණෙත් ඔයාලට ගොඩක් පැහැදිලිවට මම කියලා දෙන්න ඇති කියලා. මේ නිර්මාණ ගැන අදහස් පහලින් කමෙන්ට් කරගෙන යන්න. ඒ වගේම මේ වගේ තවත් නිර්මාණ බලන්න කැමති නම් ඒවත් පහලින් කමෙන්ට් කරගෙන යන්න. එහෙනම් මං ගිහින් එන්නම්. තවත් මේ වගේ ලස්සන නිර්මාණයක් අරගෙන ආයෙමත් එනකම් පරිස්සමින් ඉන්න. ඔයාලට සුබ දවසක්.